ඒ සදුවා මොකද උඹ ඔච්චර බයෙන් ඉන්නේ? අපේ ප්‍රින්සිපල් සර් ආවොත් එහෙම ගහයි අපිට. මොකටද අනේ ගහන්නේ? ඇයි දන්නේම නැද්ද? අපි මේ වෙල් වලට යන්න ආවේ පීරියඩ් කට් කළා කියලා. උඹ බය වෙන්න නැතුව එනවකෝ. ඒක මම බලා ගන්නම්. ඉක්මනට යන් එහෙනම් එන්න කලින්. බුදු අම්මේ ඉක්මනට එනවා. පොඩ්ඩක් ඉන්න. මට හරිම මහන්සි. අම්මෝ. ඒ ඒ මචං ඔයා කොහෙද ඉන්නේ? ආ ඉස්කෝලේද? මේ ප්‍රින්සිපල් සර් කොහේ හරි ඉන්නවද? උනේ කොහෙද වේගෙන් දිව්වා? ඒ කොහෙද? අම්මා ඒ ඔහො ටික එනකම. ඒ මොකද ඔයා බය වෙලා? මං වගේ සතුටෙන් ඉන්නවා. සතුටෙන් ඉන්න තිබ්බා. ඔන්න ප්‍රින්සිපල් සර් වගේ එනකමල්ලු. ටික්කා මොකද ඔය දැක්කේ නෑ වගේ ඉන්නේ? ආ සර්, ගුඩ් මෝර්නිං සර්. ඔයා අද දවසට කීවෙනි පාරද ටික්කා ගුඩ් මෝර්නිං කිව්වේ? උදේ හොරෙන් පීරියඩ් කට් කරපු වෙලාවේ, උදෙන් ඉස්කෝලේ ආපු වෙලාවේ, හොරෙන් ටොයිලට් ගිය වෙලාවේ, වෙල් වලට ආපු වෙලාවේ. සර් ඔය කිසිම වැරැද්දක් මම කරේ නෑනේ. මට යන්න දෙන්න. ඇයි නැත්තේ? මං හොරෙන් ටොයිලට් යද්දි මිස්ටර් බොරු කිව්වේ ඔයානේ. හ්ම් හ්ම් දැන් යනවා කොහෙ නම් පස්සේ බලාගමු. දැන් එක්කම ගෙදරට යනවා පරිස්සමෙන්. Good night sir. Good night sir. ඒ මට හොඳ අදහසක් ආවා. අපි ප්‍රින්සිපල් සර්ට මගට යනකන් ඉඳලා අර ඉස්කෝලේ ගහද්දි ගහලා දාමු. ඒ එතකොට එයා දැක්කොත් එහෙම? මං හොරෙන් ගිහින් ගහන්නම්. හරි හරි එහෙනම් ඉක්මනට යන්කෝ. මේ මං එන අතර හැංගිලා ඉන්න. උඹත් මේ කොරිඩෝරේ හැංගිලා ඉඳලා ආපහු මං ගිහින් හරි. හරි එහෙනම් ඔයා යන්න. දුන්නා මූණකට සමතලා වෙන්න. නියමයි නියමයි. දැන් ඉස්කෝලේට දුවන්න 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 ඉස්කෝලේට යන්න. ඔයාලා ගියොත් අපිට කන්න වෙයි යන් ගෙදර. හරි හරි යන් ගෙදර. ඔය කවුද යකෝ මට ඒ ගැහුවේ? මට මූණක්වත් බලා ගන්න විදියක් උන්නේ නෑ ඇහැටම කෙළියනේ. බලමු මේ පැත්තේ CCTV තියෙනවනේ. පස්සේ අල්ල ගන්නම්..